මාතෘ නවාස් රාජාප්‍රී මහතා. ඒ මහතාව ජනරල් උපන්සේක අපි ආදරේ සාකච්ඡා කරනවා. අනුතුණි මාත්මයන්ගෙනි අපි අහන්න කැමති මේ රට ලොකු ආර්ථික අభిවෘද්ධියකට පසු වුණ ඔබතුමා ව්‍යාපාරික කැඩියට කොහොමද මේ ලොකු කාර්යයක් ඔබතුමා මේ දවස්වල කරමින් සිටිනවා සුළුවා මධ්‍යම කර්මාන්තකරුවන් එකතු එක රාශි කරමින් ඕරුවන් නැංවීම ගොඩ නැංවීමේ වැඩ පිළිවෙල කොහොමද මේ වැඩ පිළිවෙල මේ සකස් කරගෙන යන්නේ අපිට ලොකු බොහොම ස්තුතියි මේකට සම්මානකට දීපක මම බලන්නේ දැන් අපි හිතුවා සුළුසා මධ්‍ය කර්මාන්තයට කිසිම සහායක් නැහැ දැන් බලන්න 1.4 මිලියන් කියන්නේ 1.4 මිලියන් විතර ඉන්නවා සුළුසා මධ්‍ය කර්මාන්ත ක්ෂේත්‍රයේ මේ නිෂ්පාදකයෝ. දැන් ඒකෙන් රෙජිස්ටර් නොකර ඉන්නවා 35% විතර. ඉතින් ඒගොල්ලන් බලපානවා බැංකුවෙන් ණයක් ගන්න බෑ, මාකටිං කරන්න බෑ. ඒගොල්ලන් බය වෙනවා මේගොල්ලන් පොඩි සුළු කර්මාන්තකරුවන් නිෂ්පාදනය කළොත් ටැක්ස් ගෙවන්න ඕනේ කියලා. අපි ඒගොල්ලන්ට කියනවා ඒව ප්‍රශ්නයක් නෑ. රෙජිස්ටර් කළොත් තමයි බැංකුවේ අඩු පොඩියට සල්ලි ගන්න පුළුවන්. දැන් ඉන්ඩස්ට්‍රීස් ඩිපාර්ට්මන්ට් එකේ මොන හරි සහයෝගයක් දෙන්න පුළුවන්. දැන් අපි බලන්නේ පොඩි මැෂිනරිස් ඉම්පෝට් කරන්න ඕන නම් අපිට තියෙනවා ආධාර තියෙනවා ඉන්දියාවේ තියෙනවා අනිත් යුරෝපියන් කන්ට්‍රීස් එකේ තියෙනවා ඒකෙන් ගන්න පුළුවන්. සමහර විට අපිට ආධාරෙන්නේ පිට රටින් කර්මාන්තකරුවන්ට දන්නේ මේකේ. ඒගොල්ලන් කර්මාන්තකරුවන්ට දන්නේ මේ ආධාරෙම බැංකුවේ හරි අර මිනිස්සිස් එකේ ඒදී කාට කියලත් නැහැ. ඉතින් මේක මම හිතන්නේ ප්‍රසිද්ධ කරන්න ඕනේ. මේ කර්මාන්තකරුවන්ට මෙච්චර දෙන්න පුළුවන්, සුළු කර්මාන්තකරුවන්ට මෙච්චර දෙන්න පුළුවන්. බැංකුවෙන් තියෙනවා, බැංකුවෙන් ADB බැංක් එකේ, වර්ල්ඩ් බැංක් එකේ එනවා SME loan එක. SME කියන්නේ 100ට 1.2යි. අපිට ගන්න බෑනේ 120ක් ඒගොල්ලන්ට දෙන්න ඕනේ 106 විතර දෙන්න ඕනේ. නමුත් ඒක තමයි අපිට ඒක කරන්න බැරි නම් මේගොල්ලෝ උපවෙටේ. ඉතින් ඒක ප්‍රශ්නයක් අපිට. ඉතින් මේගොල්ලෝ දැන් අන්එම්ප්ලොයිමන්ට් තියෙනවා නම් මිනිස්සුන්ට ජොබ් නැත්නම් ඔක්කොම මේකේ 95ක් ඉන්නවනේ. මේ සුළු සමාජ කර්මාන්තයේ 95ක්. ඉතින් බලන්න පොඩි කර්ඩ් යෝගට් මැනුෆැක්චරර් කෙනෙක් බලන්න. එයා යෝගට් මැනුෆැක්චර් කළොත් ඒගොල්ලන්ට නෑ මාකටිං එකක්. මාකටිං කරන්න ඕන නම් ඒගොල්ලන්ට කූල් බොක්ස් එකක් ඕනේ. ඒ කූල් බොක්ස් එක අරන් දෙන්න එපා බැංකුවේ හරි. ඉතින් ඒක තමයි විකුණන්නේ. ඒක නිෂ්පාදනයෙන් නැත්තම් 100ක් අරන් ඒ වෙලාවට 60ක් වෙක්කොත් අනිත් 40 විසි කරන්න. ඉතින් ඒකට බලපාන්න ඒගොල්ලන්ට. ඒක තමයි අපි බලන්නේ කොහොම හරි මේක අනිත් දිස්ත්‍රික් එකේ ඔක්කොම එකතු කරලා මොන හරි ස්පෙෂල් අපි හැම දිස්ත්‍රික් එකෙම එකතු කරලා අපි කතා කළොත් අපිට වොයිස් එකක් තියෙනවා ආණ්ඩුවට. නෑ එක්කෙනෙක් දෙන්නෙක් නේ අර ගෲප් එකකින් කියන්නේ මේක ඕනේ අපිට මේක ඕනේ කියලා. ඒක තමයි අපි බැලුවේ මේක කරන්න කියලා. අපි කොහොමද ආණ්ඩුවට එක සහයෝගය දීලා මේක කරන්න ඕනේ. ඒකයි මම බැලුවේ දැන් දිස්ත්‍රික් 24ක් තියෙනවා ලංකාවේ. මේ අපේ දිස්ත්‍රික් 24ක් තියෙනවා. ඒක තමයි කියන්නේ 1.4 මිලියන් විතර ඉන්නවා කියලා. නමුත් අපිට ඩෙවලොප් කරන්න පුළුවන් දිස්ත්‍රික් දෙකක් තියෙනවා දැන්. ඒක North and East. ඒ දෙක ඩෙවලොප් කළොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් කොහේ දිස්ත්‍රික් එකේ සල්ලි නැත්තම් ඒගොල්ලන් හොරකම් කරන්නේ නැත්තම් කුඩු විකුණන්නේ ඒගොල්ලන් සල්ලි ඕන්නේ. නිෂ්පාදකයෝ බඩු ඒගොල්ලන් ලෝකල් එකේ නිෂ්පාදක කළොත් ඒක මාකටිං හැදුවොත් කොමන් ප්ලැට්ෆෝම් එකක් හදලා දුන්නොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන් ඒකෙන් දිනු වෙයි. නැත්තම් අපිට දොස් කියන්නත් බෑනේ. පාරේ යනකොට මිනිහාගේ චේන් එක ගලලා ඒගොල්ලන් තින්න ඕනේ. ඉතින් ඒක අපි ඇඩ්‍රස් කරන්නේ මේක කොමන් ප්‍රොබ්ලම් එකක් අපේ ලංකාවේ. ඉතින් දැන් අනිත් රටවල මේව වෙන්නේ නැහැනේ. ඉන්දියාවේ මේ වගේ තිබුණා දැන් ඉන්දියාව දියුණු වුණානේ. ඒගොල්ලන් දැන් අපිට ස්පෙෂල් රේට් එකක් දෙන්න පුළුවන්. ඉතින් ආන්වෙන් බලන්න ඕනේ මේ එක්ස්පෝර්ට් අපේ පබ්ලික් සෙක්ටර් එක්ස්පෝර්ට් එකක් තියෙනවා. ඒගොල්ලන්ට සපෝට් කරන්න ඕනේ. දැන් පොඩි සුළු කර්මාන්තකරුවන්ට බඩු එකක් පොඩි ස්පයිස් ලයික් සිනමන් හරි මොන හරි නිෂ්පාදනය කළොත් ඒගොල්ලන්ට එක්ස්පෝර්ට් කරන්න බෑ.
පිට රටින් එනවා සර්ටිෆිකේට්ස් ඕනේ මේ සර්ටිෆිකේට් ඕනේ කියලා. ඒකට ආණ්ඩුව උදව් කරන්න ඕනේ. සර්ටිෆිකේට් එක ගන්න ගියොත් ලක්ෂ 2ක් කියලා යනවා. ඒක ඔබතුමාගේ මේ වැඩසටහනේ උදව් කරනවා. අපි බලන්නේ ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිව සම්බන්ධ කරන්න කියලා අපි අර ඒ දැන් සුළුවා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවෙක්ට ඔබ සම්බන්ධ වෙන්න අවශ්‍ය වුණොත් කොහොමද සම්බන්ධ වෙන්නේ? මගේ මම කාඩ් එක දෙන්න අපේ ඇඩ්‍රස් එක දාලා අපි කියන අපේ සෙක්‍රටරි ජනරල් කෙනෙක් ඉන්නවා. එයාට අපේ ඇඩ්‍රස් එකට ලියුමක් දැම්මොත් අපි අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට සම්බන්ධ කරගන්නවා අපේත් එක්ක. නමුත් ඒගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න ඕන නම් අපිට සල්ලි ඕනේ. අපි නිකන් නොමිලේ රෙජිස්ටර් කරලා දෙන්න ඒක. අනිත් කර්මාන්තක අනිත් චේම්බර්ස් වල රෙජිස්ටර් වෙන්න 5000 ඕනේ 2000 ඕනේ අපිට සතපහක් ඕනේ නොමිලේ රෙජිස්ටර් වෙලා අපි ඒගොල්ලන්ගේ නම ගම ඔක්කොම දානවා අපේ මේකෙන්. අර ප්ලැට්ෆෝම් එකෙන් දාලා අපි මැගසින් එකක් හදන්න යනවා දැන්. හදලා මේගොල්ලන්ගේ මේ නිෂ්පාදනය කියන සිනමන් ටී රබර් ප්‍රොඩක්ට් එම කියලා දාලා ඒගොල්ලන්ගේ නම දාලා අපි මේක ඉන්ඩෙක්ස් එක වගේ ඉන්ඩෙක්ස් එක දාලා අපි ඩිස්ට්‍රිබියුට් කරනවා. අපි බලන්නේ මේක හදලා ලංකාවේ ඉන්න එම්බසිස් ඔක්කොම එවන්න. එහෙනම් ඒගොල්ලන් ඒ බලයිනේ මේ නිෂ්පාදන නැත්තම් දන්නේ නැහැනේ මොනවද නිෂ්පාදනය කරන්නේ කියලා. සමහර ෆොරින් පිටරටින් එන මිනිස්සු බලනකොට ෂොක් වෙනවා මෙච්චර අපිට සම්පත්තක් තියෙද්දී අපි මොකද කරන්නේ නැහැ කියලා. ඒක අපිට බෑනේ මේ පොලිටිෂියන්ස් එක්ක මේක කරන්න ඒගොල්ලන්ගේ එජෙන්ඩා එකක් තියෙනවා වෙනම. අපි බලන්නේ කොහොම හරි අපි කරන්නේ වන්ඩරලි අපිට සත්පුරක් එන්නේ නැහැ. අපි කරන්නේ අපේ එකම අරමුණ සුළුවා මධ්‍ය කර්මාන්තකරුවන් නැංගී. ඒක තමයි අපි ඒක තමයි බලන්නේ කරන්න කියන්නේ. To support them. So if you support them, whatever money that they have borrowed, we can't take it. We have to freeze it. Then they will give you in the future manufacturing program. So we thought we will speak to negotiate with the banks with the support of the government to give them a special facilities. Freeze all the account that they have to give and give a new sector. This is why SME sector is important. See, 95% of the SME sector is only contributing to this country. 45% of the employment is in this sector. 45% of the country's employment with this sector. Balance 55% in different sectors. So we thought this is the best way to revive, restructure the MSMEs in the country. So now, President is very clear that we should develop North and East. That is the most important thing, because we have an industrial development should take place in the North and East. And this has been supported recently by the UNDP, and Indian government is also will come forward to support them. So most of the items that are manufactured here, we are inviting foreign investors in the Jaffna region. Now we are planning to get the government to open up a free trade duty-free export sector. So most of the foreign investors come and invest here, 100% export. This is called a subcontracting partnership. So we don't have to manufacture and look for the buyer. The buyer comes and they ask us these components to manufacture. They will buy one container every other month. So that this will create employment, which is very important. Then quality of life will improve. These are the famous things that we thought of doing it. So I think this is a very good sector. We are contributing. We are all doing voluntary service, honorary service to support the younger generation who are in these issues. So I'm sure we will be able to do it. But the next generation also will think the same way, so that we will not have issues. Sri Lanka is the only country in the world where you can see, if you see most of the foreigners or most of the tourists who are coming, they are shocked. What a beautiful country. Various reasons, every political party that comes to power, they have their own agenda, they have their own development program. As a result, we lost a lot of funds. So we have to tighten our belt and see how best we could develop this sector. This is my special wish, and also appeal to the government to support the North and East development, so that we have a competition with the North, East, South and other sectors. So that they will develop like in India. Southern India is developing, Northern India is developing, all those areas, so they are in competition. So today India is
will become very soon the number one economy in this world. Because as you know, they have got 1.4 billion people living there. We have only 22 million people. As long as there is, if the government doesn't mix politics with religion, politics with any other thing, it will improve. When you bring religion to politics, then we have issues, we can't develop this country. Everybody wants to take undue advantage. And also we must have educated private sector in most of these boards to put forward, and especially government must think to bring in business, retired business people and business people into this special board. That is why our SOEs are suffering today, because most of the government-owned industries, they can do well because they are overstaffed. Number one, they are all the political people are put their people in, so we don't blame them because they have to give employment. That's not the way to do. That you have to have a proper marketing plan, proper manufacturing plan, and see how best they can return the money. When the government-owned institution, they are not interested to make money. No? They get the salary, they come, profit or loss. If they have a loss, central bank, the reserve bank or the treasury has to fund them to keep these people alive. I was also in the public sector. I know exactly how the public sector works and the private sector works. Thank you very much for calling. I bought. Yeah.